පැය 24න් කීබෝඩ් වාදනයේ 6 වෙනි පැයට ඔබ සැමට ආයුබෝවන්. අපි අද සූදානම් වන්නේ මෙපමණ කලක් අපි ඉගෙනගත් දේවල් භාවිත කරලා ගීතයක් වාදනය කරන්න. මා තෝරාගෙන තිනවා ඊටම ජනප්‍රිය වූ ගීතයක් ප්‍රියා සූරියසේන මහතා විසින් ගායනා කරන ලද ක්ලැරන්ස් විජේවර්ධන මහතා විසින් සංගීතය සපයන ලද ඒ වගේම ප්‍රේමකීර්ති දල්විස් මහතා විසින් රචනා කරන ලද ඈත රන්විමන් කියන ගීතය. මේ ගීතයේ මූලික පදනම chord structure එක වෙන්නේ 1 6 4 5 කියන combination එක. ඒ කියන්නේ අපි C ස්වර පද්ධතිය C කියන key එකේ ගත්තොත් C A minor F G කියන chord structure එක තමයි මූලික වශයෙන් යන්නේ. interlude එකේදී පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒ වගේම මේ time signature එක වෙන්නේ 6 8 කියන 1 2 3 4 5 6 කියන time signature එක. අපි key of F වලට ගියොත් 1 6 4 5 වෙන්නේ F D minor B flat C7 කියන chords හතර. ඒත් මෙහි මුල් ගීතය තටිගත කරලා තියෙන්නේ B flat කියන key එකේ. අපි අද වාදනය කරන්න පුරුදු වෙන්නේ B flat කියන key එකේ. එතකොට ඒ chords හතර වෙන්නේ B flat G minor E flat F කියන chords හතර. අපි ඉස්සෙල්ලාම බලමු වමතින් අපි වාදනය කරන්න යන බේස් ලයින් එක කොහොමද හදාගන්නේ කියලා. පස්වෙනි පැය අමතක කරන්න එපා. අපි මේ පැයදී ඉගෙන ගත්තා මේ බේස් ලයින් එක කොහොමද අපි වාදනය කරන්න කියලා. අපි 4/4 time signature එකේ තමයි ඉගෙන ගත්තේ. නමුත් අද අපි මේ ගීතේ වාදනය කරන්නේ 6/8 කියන time signature එකේ. 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 අපි දකුණු අත පාවිච්චි කරලා chords වාදනය කරමු බේස් ලයින් එකත් එක්ක. 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 අපි දැන් ඉන්ට්‍රොඩක්ෂන් එකේ මෙලඩි එක ඉගෙන ගමු දකුණු අතින්. හොඳට බලන්න මම පාවිච්චි කරන ෆින්ගර්ස් මොනවද කියලා. මෙහෙදි ෆින්ගර්ස් වෙනස් වෙන්න පුළුවන්. නමුත් බේසිකලි බලන්න මම පාවිච්චි කරන ෆින්ගර්ස් මොනවද කියලා ඔබට පහසු ඇඟිලි තියෙනවා නම් ඒව දා ගන්න ඔබට පුළුවන්. දැන් අපි අත් දෙකම පාවිච්චි කරලා මේ ඉන්ට්‍රොඩක්ෂන් එක ප්ලේ කරන්න try කරමු. අපි යමු දැන් ගීතයේ මුල් කොටස දකුණු අතට. අපි දැන් දෑතම පාවිච්චි කරලා මේ මුල් කොටස වාදනය කරමු. ගීතයේ අන්තරා කොටස බලමු දකුණු අතින්.
දැන් අත් දෙකම පාවිච්චි කරමු. පැය 24න් පියානෝ වාදනයේ හැම වීඩියෝ එකක්ම ඔයගොල්ලෝ ෆලෝ කරලා තියෙනවා නම් ඒවා තියෙන කරුණු ඉගෙනගෙන තියෙනවා නම් මේ ගීතය ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න ඕන ලේසියෙන් වාදනය කරන්න. මොකද අපි කලින් සාකච්ඡා කරලා තියෙනවා chord progressions ගැන, Roman numbers කොහොමද පාවිච්චි කරන්නේ, transpose කරන්නේ කොහොමද, time signatures ගැන, වාමතින් හොයන bass lines ගැන හැම දෙයක්ම follow up කරලා තියෙනවා නම් මේක ඊතරම්ම අමාරු කාර්යයක් වෙන එකක් නෑ. ඔයගොල්ලන්ට සුබ පතනවා මේක කරන්න පුළුවන් වෙයි කියලා. ලබන පාඩමෙන් හමු වෙනතුරු ආයිබෝ.